මොකක්ද මේ මිනිස්සු කරන වැඩේ? අනුන්ගේ ගෑස් බලාපොරොත්තු ඉඳලා ගෑස් පෝලිං වල ඉන්නවා. උයා ගන්න විදියක් නැහැ. පුපුරනවා කියලා බයි බුදියන්න විදියක් නැහැ. හරි ප්‍රශ්නයක් මේක. මේට පස්සේ අනුන්ගේ ගෑස් පස්සේ යන්න එපා. අනුන්ගේ ගෑස් බලාපොරොත්තු වෙන්න එපා. මෙන්න මේක හදා ගන්න. මේක හරි සරලයි ඕනෙක් කෙනෙකුට හදා ගන්න පුළුවන්. ඕන්නේ නම් මම දැන් මේක හදන හැටි ඔයාලට කියනවා. හැමෝම මේක හදා ගන්න. එතකොට ඔය ප්‍රශ්නේ ඉවරයි. හිතේ සැනසෙල්ලෙන් මොනවා හරි තම්බගෙන කාලා බීලා බුදිය ගන්න පුළුවන්. ගෑස් එකක් ගෙනාවක් ගෙදර තියෙනකම් බයයි පුපුරයි කියලා. නැති වෙයි කියලා බයයි හෙට උයන්නේ කොහොමද කියලා. මේ ඔක්කොගෙම නිදහස් වෙන්න ගෑස් වදින් මිදෙන්න මග මෙන්න මේක හදා ගන්න. ඩබල් ගෑස් ලිප. මිටිසෙල්ල මං තනියම පාවිච්චි කරලා තිනවා. ඔයාලා බලන්න මගේ channel එකේ. එහෙනම් බලමු අද අපි කොහොමද ඩබල් ගෑස් ලිප හදාගන්නේ කියලා. හැමෝටම සුබ දවසක්. මම අද ඔයාලට කියලා දෙන්නේ වැදගත් පාඩමක් වෙනදා වගේම. ආයිමත් ගෑස් ප්‍රශ්නේ මම දක්වනවා. හැමෝටම ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා ගෑස් ප්‍රශ්නේ. පෝලිම් වල ඉන්නවා ගෑස් නැහැ. මේක හරි කරදරයක්. ඉතින් මම මුලදිත් ඔය ගෑස් ප්‍රශ්නේ ආවම ගෑස් ප්‍රශ්නට විසඳුමක් වශයෙන් මම අඟුරු ලිපක් ඔයාලට ඉදිරිපත් කළා. ඒකට දැලි නැහැ, දුම් නැහැ. තාම අඩු කාලයකින් බියා ගන්න පුළුවන් විදිහට මම ඔයාලට ලිපක් ඉදිරිපත් කළා. ඒක ගොඩ දෙනෙක් හදාගෙන තිබුණා. ගොඩක් අය ඒක ව්‍යාපාර වශයෙන් කළා, තනි වශයෙන් කළත් ඒක හොඳයි, බොහොම හොඳයි. මම අද ඔයාලට කියලා දෙන්නේ ඩබල් ලිප හදාගන්නේ කොහොමද කියලා. මම මේක දාලා තිබුණේ උඩ හදන හැටි කියලා දීලා තිබුණේ නැහැ මෙච්චර දවස්. මම දැන් ඒක හදන හැටි කියලා දෙනවා ඔයාලට. ඔයාලා එතකොට මේ විදිහට ඩබල් ලිපක් හදාගන්නත් පුළුවන්. ඩබල් ලිපේදී අර තන ලිපේට වඩා තවත් ඉක්මනට වැඩේ කරගන්න පුළුවන්. අනික තමයි ඒ ලිප් ඩබලක් තිබ්බට ඕනනම් එකක් පාවිච්චි කරන්න පුළුවන්, තනි වශයෙන් පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙනම් ඔයාලා තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා මේක උදව් කරන්න. share කරලා මේක හැමෝටම යවන්න. එතකොට මේ ගෑස් ප්‍රශ්නෙට විසඳුමයි. ඇත්තටම මේක සෑම ගෙදරකම මේක පාවිච්චි කරනවා නම් කම්මැලිකම නැතුව ඔය ගෑස් පෝලිං වල ඉන්න ඕනේ නැහැ. අනුන්ගේ ගෑස් බලන්න ඕනේ නැහැ කියලා කියන්නේම. ඉතින් මේක දැලි නැහැ, දුම නැහැ. ඕන අඟුරක් පාවිච්චි කරන්න පුළුවන් මේකට. polkatu අඟුරු, දර අඟුරු, charcoal ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕන නම් නැත්තම් polkatuත් පාවිච්චි කරන්න පුළුවන් කැබලි. එතකොට අර දැලි දුමයි එනවා. ඕන නම් ඔයාලට දැලි දුමයි එන polkatu ටික පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ අඟුරු ටිකෙන් දැලි දුම නැතුව පාවිච්චි කරන්න පුළුවන්. එළියක පාවිච්චි කරනවා නම් polkatu දාලා පාවිච්චි කරන්න පුළුවන්. ඔයා කැමති විදිහට පාවිච්චි කරන්න පුළුවන්. වියලි දරත් පාවිච්චි කරන්න පුළුවන්. මේක ඉක්මනටම ඔයාලට උයා ගන්න පුළුවන්. ඔයාලට මේක ගැන ගැටලු තිබ්බොත් මගෙන් අහන්න. එහෙනම් අපි දැන් කියලා දෙනවා වැඩි කතාව නැතුව කොහොමද මේ ඩබල් ලිප හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම බලමු අපිට මොනවද අවශ්‍ය ද්‍රව්‍ය කියලා. ලෑලි කෑලි කීපයක් ඕනේ. පොඩියට හදන්නේ. මේකේ ප්‍රමාණය ඇත්තටම අපේ ගෑස් ලිපෙන් භාගයයි මේ ලිපේ ප්‍රමාණය. මම පෙන්නන්නම් ඒක. මේ තියෙන ලිප. මේක හරි පොඩි ලිපක්. මෙතන තියෙන්නේ අඟල් 8ක් වගේ තියෙන්නේ. මේ පැත්ත අඩි 2ක් වගේ තමයි තියෙන්නේ. මේක ඕන තැනක තියාගන්න පුළුවන්. මේ බලන්නකො අතේ උනත් තියාගන්න පුළුවන් මේක. මේක ගේ ඇතුලේ උනත් තියාගන්න පුළුවන්. ස්ටූල් එකක් උඩ උනත් තියාගන්න පුළුවන්. අපි දැන් බලමු මේ කොහොමද හදන හැටි කියලා. මම කියලා දෙන්නම් හදන හැටි. ඉස්සෙල්ලාම ඕනේ ලෑලි කෑලි කීපයක්. ලෑලි කෑල්ල කරා ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ විදිහට ලෑලි කෑල්ල. ඔයාලට මේකට අර මැටි ලිපක් දාන්න පුළුවන්. ඉතින් මේ විදිහට රවුන්ඩ් එකක් කපා ගන්න. මේ තියෙන්නේ රවුන්ඩ් එකක් කපලා මේ තියෙන්නේ. මේ විදිහට රවුන්ඩ් එකක් කපා ගන්න. ඊට පස්සේ මේ විදිහට පෙට්ටියක් ගහගන්න. මේ විදිහට පෙට්ටියක් හදාගන්න. බොක්ස් එකක් හදාගන්න. මෙහෙම එතකොට බොක්ස් එක තියෙනවා, මෙහෙම තියෙනවා. මේ ආකාරයට තියෙනවා. මේ පෙට්ටිය තමයි මේ. පෙට්ටියක් හදාගන්න ඕනෙ කෙනෙක් පුළුවන්. මේ පෙට්ටිය යටින් රවුමක් කපා ගන්න. යට ලෑල්ල. මේ පෙට්ටිය යට ලෑල්ල. පෙට්ටිය යට ලෑල්ල මෙහෙම රවුමක් කපා ගන්න ඕන තරකින් ෆෑන් එක හයි කරගන්න. හරිද?
ඊට පස්සේ ඔන්න දැන් මේ පෙට්ටිය හදලා තියෙන්නේ. එතකොට මේක යට තමයි අර ෆෑන් එක හයි කරන තියෙන්නේ. එතකොට මේක මොකවත් පේන්නේ නැහැ මේ වටේ මොකුත් නැහැ. හරි සේෆ්ටි. මොකද මේ ෆෑන් එක එළිය තිබ්බාම ළමයි ඇඟිලි දානවා, කොණ්ඩ අහු වෙනවා, සාරිය අහු වෙනවා, ඇඳුම් අදින්න පුළුවන් ওই ෆෑන් එකේ ප්‍රෙෂර් එකට. ඒක නිසා එහෙම වෙන්නේ නැහැ මෙහෙම ගත්තාම. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔන්න දැන් හැමෝම මේ විදිහට එන බොක්ස් එක හදාගන්න ඇති. මේ තියෙන මේ බොක්ස් එකේ මේ තියෙන යටිපැත්තේ ෆෑන් එක හයි කරලා තියෙන යටිපැත්තේ. ඔයාලට පේනවා. මේකත් ගලවන්න පුළුවන් විදිහට හයි කරලා තියෙනවා. ඕනම එකක් මේ විදිහට හයි කරන්න පුළුවන්. ඔන්න දැන් එන බොක්ස් එක හදලා තියෙන්නේ. මේ බොක්ස් එකට ඊට පස්සේ ඕන ලිපක් දාන්න පුළුවන්. ලිපක්ම වෙන්න ඕනේ නැහැ. ඔයාලට මේ වගේ එකකුත් පාවිච්චි කරන්න. දැන් මොකද ලිප් හොයන්න ගියා ලිප් නැහැ හැමතැනම. ඒක නිසා ඔයාලගේ ප්‍රදේශයේ තියෙන එකෙන් වැඩ ගන්න පුරුදු වෙන්න. මේ වගේ එකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ හයි කරන ෆෑන් එක. මේ ෆෑන් එකම වෙන්න ඕනේ නැහැ. ඕනම ෆෑන් එකක්. හැබැයි කරන්ට් එකෙන් වැඩ කරන ෆෑන් එකක් හයි කරන්න. දැන් මේ ලිපක් වෙන්නත් පුළුවන්. ඔයාලා පැත්තේ තියෙන ලිපක්. මේ ලිපක් වුණත් කවන්නේ නැහැ. ඊට පස්සේ අර මැටි වළඳ ඊට පස්සේ මේ තියෙන්නේ ඒ සිදුරු දෙක අස්සට මම දානවා මැටි වළඳ දාලා තියෙන්නේ මේ සිදුරු දෙක අස්සට. මෙන්න මේ සිදුරු දෙක අස්සට මේ මැටි හට්ටිය හරි වෙළඳ හරි දානවා. ඊට පස්සේ මේ වගේ ඕනි සිදුරු කරගත්ත භාජනයක්. මේකත් විශේෂම කියලා ගන්න නැහැ. මේම සිදුරු කළා මේවා එකක් ඔයාට ඕන නම් මේ වගේ යකඩ ප්ලේට් එකකින් හදා ගන්න පුළුවන්. මේ තියෙන මම හදාගත්තේ. නැත්තම් මේ වගේ එකක් ගන්නත් පුළුවන්. මේක අරන් මේ දෙකට දානවා. මේ ආකාරයට. දැන් ලිප හරි. මේක තමයි ලිප. ඊට පස්සේ මේ යට තියෙන ෆෑන් එකට කරන්ට් එක දෙනවා. එතකොට ලිප සාර්ථකයි. ඕන්න මම ඔයාලට ලිප හදන හැටි කියලා දුන්නා. මේක තනි අතේ තියාගන්නත් පුළුවන් මේ. ඇත්තට මේ වගේ ලිපක් හදාගන්න. එතකොට ඔයාලට ඕනේ අනුන්ගේ ගෑස් බලන්න. එහෙනම් මම හිතනවා ඔයාලට දැන් මේ ඩබල් ලිප හදන හැටි හොඳට තේරෙන්නේ නැති කියලා. ඔයාලට එනම් මොනවද අවශ්‍ය ද්‍රව්‍ය? ලෑලි කෑලි කීපයක් ඕන. ඒකේ අඩිය ලෑල්ල මෙහෙම රවුමට කපා ගන්න ඕන ෆෑන් එක හයි කරගන්න. උඩ ලෑල්ල මෙහෙම රවුම් දෙකක් කපා ගන්න ඕනේ. මොකටද අර අපේ ලිප තියාගන්න. ඒක මැටි ලිප. ඊට පස්සේ මේක උඩට තමයි තියන්නේ අර යකඩ භාජන දෙක. ඒවට ඇලුමිනියම් ගන්න එපා. තව විස්තර මගේ අර වීඩියෝ වල තියෙනවා. ඊට පස්සේ මේ ආකාරයට ලිප හදාගෙන යටින් ෆෑන් එක හයි කරගන්න. සයි කරගෙන මේ ෆෑන් එකට කරන්ට් එක දෙන්න. ඊට පස්සේ මේක වැඩ කරනවා. අවශ්‍ය අඟුරු මේ භාජනයට දාගන්න. දාලා ඔයාලට ඒ අඟුරු ටික ඉතුරු වුණොත් එදා උයලා ඒ ටික අයින් කරලා තියාගන්න පුළුවනි ආයි ඊළඟ දවසේ පාවිච්චි කරන්න. ඉතින් මේක හරි සරලයි. ඔයාලට දැක්කම තේරුම් ගන්න පුළුවන්. ලොකුවට විස්තරයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට තව මොනවා හරි ගැටලු තිබ්බොත් මට කතා කරන්න. 0.7 0.6 WhatsApp එකට එවන්න පුළුවන්. ඕනනම් ඔයාලා මැසේජ් මගේ YouTube එකේ ඔයාලා මම කාරුණිකව ඉල්ලනවා. ඔයාලා මේක subscribe කරන්න, යාළුවන්ට share කරන්න. ඔයාලට මෙවැනි දේවල් ඉදිරියේදීත් මම වරින් වර රැගෙන එනවා. ඒ විතරක් නෙමෙයි මගේ channel එකේ තියෙන අනිත් ඒවාත් බලන්න. මිනිස්සුන්ගේ ඔළුව හදන විදිය, රට හදන විදිය ගොඩාක් දේවල් ඔයාලකට දැනුම ගන්න දේවල් තියෙනවා. මේවා ටෙක්නික් විතරක් නෙමෙයි මයින්ඩ් එකේ ටෙක්නික් එකත් ඒවයි තියෙනවා. එහෙනම් බොහොම ස්තුතියි. නැවත මෙවැනි දෙයකින් හමු වෙනතුරු සුබ දවසක් හැමෝටම. අනුන්ගේ ගෑස් පස්සේ යන්න එපා. මේ ගෑස් ලිපක් හදාගන්න.